අද අපි මේ වීඩියෝ එකකින් කතා කරමු මුදල් අමාත්‍යාංශයේ රැකියා බැර්තු කීපයක් ගැන. සීනයක් වූ රැකියා අවස්ථාව තවදුරටත් සීනයක් නොවන්නට දිනපතා අලුත් වන රැකියාව වේගවත් සහ නිවැරදිව ආයුධ පත්‍රය සමග නොමිලේම වූ එකට මුදල් අමාත්‍යාංශය යටතේ ලෝහෝර් ආර්යා ණය අරමුදලේ රැකියා පුරප්පාඩු තමයි අද අපි මේ විදිහට කතා කරන්නේ. මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න, bell icon එක press කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.